හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? අද ඉතින් මං කියලා දෙන්න ආවේ ෆෝන් එකේ පවර් බටන් එක එහෙම කැඩුනාම කොහොමද අපි ෆෝන් එක ඔන් කරගන්නේ කියලා. ඉතින් ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඩබල් ටැප් කරාම ඔන් වෙන විදියට අපි ෆෝන් එක හදාගමු. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව යන් අපේ වීඩියෝ එකට. වීඩියෝ එක හොඳයි නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාන්න. ඔයාගේ ෆෝන් එකේ සෙටින් එක ඕපන් කරගන්න. මම මේ කියලා දෙන විදියටම එකක්වත් මග හරින්න නැතුව ඔයාගේ ෆෝන් එක ස්ක්‍රීන් එක ඩබල් ටැප් කරාම ඔන් ඔෆ් වෙන විදියට හදාගන්න. මෙතන තියෙන ටික් දෙක ඔන් කරගන්න. ඉතින් දැන් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඩබල් ටැප් කරලා බලන්න ඔන් වෙනවද ඔෆ් වෙනවද කියලා. අදට අපේ වීඩියෝ එක ඉවරයි. ආයේ වීඩියෝ එකකින් හමු වෙනකන් කට්ටියම සතුටින් පරිස්සමෙන් ඉන්න.